කවුද මේ? මොන කුණ්ඩ වාලයක්ද ගන්න? හෙලෝ ජනිත් කවුද මේ? මම අබේසිංහ සර්. ඔව් සර් කියන්න. අවුරුදු දෙකකට විතර පස්සේ මොන මගුලකට බෝල් කරනවද මන් දන්නේ. මොකක් හරි කුණ්ඩ වාලයක් වෙන්න ඕනේ. ඔව් සර් කියන්න. ජනිත් මට මේ ඔයාගෙන් ලොකු උදව්වක් ඕන වෙලා කතා කරේ. ඔව් සර්. මේ ඉස්කෝලේ හවුස් මීට් පටන් ගත්තනේ. ඉතින් මේ හවුස් එක හදාගන්න ප්ලෑන් එකකුයි ඊට පස්සේ අර මේ ළමයින්ගේ තියෙනවනේ බැජ් ඒ වගේක්. ඒ ටිකයි. ඒ කියන්නේ එයාලගේ අර සූට් එකට තියෙනවා මේ හවුස් එකේ බැජ් එකක්. ඒ බැජ් එකයි දෙක හදාගන්න ඕන. මේ ඒ දෙක හදාගන්න පොඩි සපෝට් එකක් දෙන්න. ඒකට තමයි මම මේවට කෝල් එකක් ගත්තේ. මේ මොකද ඔයාගේ ඉස්කෝලේනේ ඉතින් මේ වැඩේ මොකක් හරි කරලා සපෝට් එකක් දෙන්න ඉතින්. ඇයි සර් ඕක ළමයින්ට කියලා හදවන්න බැරිද සර්? ඕක ළමයින්ටනේ කරන්න තින්න වැඩේ. අපි කරලා හරියන්නේ නැහැ නේ සර් වැඩේ. ඔව් ළමයින්ට තමයි කරන්න තියෙන්නේ. ඒ වුණාට වැඩේ කියන්නේ දැන් වෙන පාරවල් වල නම් මේ ආර්ට් ටීචර් දාන්නේ නැහැ කිසිම හවුස් එකකට. ඒ වුණාට අපේ ඉස්කෝලේ ආර්ට් ටීචර්ස්ලා 3-4 දෙනෙක් ඉන්නවනේ. එක්කෙනෙක්ව දාලා තියෙන්නේ හවුස් එකකට. ඉතින් මම දන්නවා මිනිහා ඕකේ මොකක් හරි ගේමක් ගාලා ඔය හවුස් එක උඩට ගේනවා. ඕකට ලකුණු වෙනවා. මෙහෙමනේ අපිට ඔය අනිත් ටීචර්ස්ලාට සෙකන්ඩ් වෙන්නත් බෑ. ඒ නිසා මේ අපේ හවුස් එක දිනව ගන්න ඕන මේ වැඩෙන්. ඉතින් මම දන්නවනේ ඔයාට හරියට මේ වැඩේ කරන්න පුළුවන්. ඒ නිසා මේ ඔයා ක්වොලිටියමටම කරනවා කියලාත් දන්නවා. ඒ නිසා ඔයා මේ දවස්වල නිකන් වෙන්නේ නැතිනේ ඇත්තෙත් මේ වැඩේ ෂේප් එකේ කරලා දෙන්න. මේ අනිත් එක ඔයාගේ ඉස්කෝලේනේ. එහෙමද? හෙලෝ සර් හෙලෝ ඇහෙන්නද මාව? හෙලෝ සර් හෙලෝ ඇහෙන්න. ඒක නිකන් නෙමෙයි රෙදි ඇඳන් ඉන්නේ. අවුරුදු දෙකකට විතර පස්සේ මේකට තමයි කෝල් එක අරන් තියෙන්නේ. මේ පුංචුන්ට කරන්න තියෙන වැඩ නෙමෙයි. අපි ලව්ව කරවන්න හදන්නේ. රෙදි. හෙලෝ කට්ටුණා. අයියරම් බලන්න ඕන. ඕෆ් කරලාම දාන්න. එකපාරමයි සෝදාසු වෙනේවත් ප්ලේ වෙනවා අයියෝ. වැඩ කරන්නේ නැහැ නේ මම ෆෝන්. ඔයාට හයි මම ජනිත්. අද මම කතා කරන්න හදන්නේ නිර්මාණශීලීත්වයේ තියෙන ඛේදවාචකය ගැන. එහෙනම් ඉක්මනටම අපි ඒ ගැන කතා කරමු. වැඩි කල් බල ඉන්නේ නැතුව. මොකද දැනටමත් ඒක පරක්කුයි. දරුවන්ගේ නිර්මාණශීලීත්වය ගොඩනගන්න පාසල් පද්ධතිය හරහා විවිධාකාරයේ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි පොඩි කාලේ ඉඳන් පොඩි දරුවෙක් වචන කියවන්න පටන් ගත්ත දවසේ ඉඳන් අම්මලාගෙන් තාත්තලාගෙන් ඇහෙන දේවල් නැවත අනිත් පැත්තට කියවන්න ගත්ත දවසේ ඉඳන් එහෙම නැත්නම් බිත්තිවල පොඩි ළමයි බලි අඳින්න පටන් ගත්ත දවසේ ඉඳන් අම්මලා තාත්තලා තමන්ගේ දරුවගේ නිර්මාණශීලීත්වය පිළිබඳව සෑහෙන දුරකට වද වෙනවා. දරුවන් අවසන වචන සම්බන්ධ වෙනොත් ඔවුන් හැම වෙලාවකම වගේ ඉම්ප්‍රෙස් වෙනවා. මම මේ කියන්නේ පොඩි ලදරුවෝ සම්බන්ධව. ඒ වගේම තමයි කුඩාම දරුවෝ සම්බන්ධ. ඊටත් අමතරව පාසල් යන ළමයින්ගේ නිර්මාණශීලීත්වය සම්බන්ධව දෙමව්පිය වශයෙන් ගොඩ දෙනෙක් වද වෙනවා. ඇත්තටම වද වුණාට අපි කරන්න ඕන දේවල් කරනවද සහ දැනට ක්‍රියාත්මක පවතින සිස්ටම් එකේ එහෙම නැත්නම් දැනට තියෙන පද්ධතිය ඇතුලේ
දරුවන්ගේ මේ කුසලතාවයන් එහෙමත් නැත්නම් නිර්මාණශීලීත්වය වැඩි දියුණු කිරීම උදෙසා තියෙන වැඩවලින් හරියට ප්‍රයෝජනයක් ගන්නවද? මම උදාහරණ ඇතුව ඔයාලට ටික ටික දේවල් පැහැදිලි කරලා දෙන්නම්. මේ පද්ධතිය ඇතුලේ තියෙන සියලුම දේවල් අද වීඩියෝ එක ඇතුලේ අපිට කතා කරන්න බැරි වේවි. නමුත් අපිට ගොඩක් දේවල් මෙතෙන්දි කතා කරගන්න පුළුවන් වේවි. ඔයාලා මේ වගේ වීඩියෝස් එක දිගටම රැඳිලා ඉන්න. මොකද මේ වගේ දේවල් අපිට අපේ චිත්‍රාදින ජීවිතය ඇතුළේදී අපිට සෑහෙන්න වැදගත්. ඒ වගේම තමයි අපේ අනාගත චිත්‍ර ශිල්පී පරපුර නිෂ්පාදනය කරන්න. එහෙම නැත්නම් හදන්න මේ දේවල් දැනගෙන ඉන්න එක සෑහෙන්න වැදගත්. අද කාලේ වෙනකොට අම්මලගේ තාත්තලගේ එහෙම නැත්නම් දෙමව්පියන්ගේ අතර තියෙනවා පුදුමාකාර රේස් එකක්. ඒ තමන්ගේ දරුවා ඉක්මනට ඉස්සරහට යවා ගන්න අනිකුත් දරුවන් පහු කරලා. ඔය රේස් එක තියෙන්නේ දෙමව්පිය අතර විතරක් නෙමෙයි සමහර අවස්ථාවල ගුරුවරු අතරත් තියෙනවා. මම පොඩි උදාහරණයක් ඔයාලට පෙන්නන්නම්. ඔයාලා දන්නවා මේ දවස්වල ගොඩක් පාසල්වල නිවාසාන්තර තරඟ පැවැත්වෙනවා. ඒ වගේම තමයි සමහර පාසල්වල දැනටමත් පවත්වලා ඉවරයි. සමහර ඒවායි තාම ඇදගෙන යනවා ඇති. කෙසේ නමුත් ඔයා චිත්‍රශිල්පියෙක් නම් ඔයා දන්නවා ඇති මේ දවස්වල ඔයාලට වෙලා තියෙන දේ. ඒ තමයි ගොඩක් වෙලාවට ඉස්කෝල වලින් ඔයාලට කතා කරනවා ඇති. එහෙම නැත්නම් පාසලක ඉන්න ගුරුවරයෙක් ඔයාලට කතා කරනවා වෙන්න පුළුවන්. අනේ අපේ නිවාසෙට මොකක් හරි වැඩක් කරලා දෙන්න. නිවාසේ බැජ් එක හදලා දෙන්න. එහෙමත් නැත්නම් නිවාසය හදා ගන්න අයිඩියා එකක් දෙන්න කියලා. පාසල් පද්ධතිය ඇතුලේ නිවාසාන්තර තරඟ පවත්වලා ඊට අමතරව ලස්සන නිවාසයක් හදන්න. ඒ වගේම තමයි ඒකට අදාළ කරන යුනිෆෝම් එකක් හදන්න. එහෙමත් නැත්නම් බැජ් එක නිල ලාංඡනය හදන්න තමන්ගේ නිවාසයේ. ඒ කියන දේවල් කරන්න පාසල් පද්ධතිය ඇතුලේ එහෙම නැත්නම් අධ්‍යාපනය ඇතුලේ ඇයි මෙහෙම දෙයක් කරලා තියෙන්නේ? විශේෂයෙන්ම මේක කරන්න තියෙන දරුවන්ට. මේ නිර්මාණශීලී අදහස එන්න ඕනේ දරුවන්ගෙන්. නමුත් අද වෙලා තියෙන්නේ මොකක්ද? අද වෙනකොට වෙලා තියෙන්නේ මේ නිර්මාණශීලී අදහස එක්ක ගමේ ඉන්න චිත්‍ර අඳින්න දන්න මිනිස්සෙක්ගෙන්, චිත්‍ර ශිල්පියෙක්ගෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් පාසලක චිත්‍ර ගුරුවරයෙක්ගෙන් වෙන්න පුළුවන්. වෙනත් පාසලක චිත්‍ර ගුරුවරයෙක්ගෙන් වෙන්න පුළුවන් මේ දේවල් අහලා දැනගන්නවා. එතකොට ළමයින්ගේ අදහස් යෝජනා මෙතෙන්දි ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? සමහර අවස්ථාවලදී ළමයින්ගේ අදහස් හා යෝජනා මේ අවස්ථාවල ක්‍රියාත්මක වුණත් මෙතෙන්දි ගේමට බහැලා ඉන්න කවුරුවත් නෙමෙයි පාසලේ ඉන්න ගුරුවරු. මොකද පාසල් පද්ධතිය ඇතුලේ එහෙම නැත්නම් මෙන්න මේ නිවාසාන්තර ක්‍රීඩා අරග ඇතුලේ අපි දන්නවා නිවාස වලට බෙදලා තියෙනවා මේ ළමයින්. ඒ වගේම තමයි මේ නිවාස වලට ගුරුවරුත් ඇතුළත් වෙලා ඉන්නේ. එතකොට මෙතන තරඟය නිතතින්ම දරුවෝන්ගේ අතර වගේම ගුරුවරු අතරත් සිද්ධ වෙනවා. සමහර පාසල් වල ඒ පාසලේ ඉන්න චිත්‍ර ගුරුතුමා වැටෙන්නේ මොන හවුස් එකකටද කියන එක ගැන ලොකු කතිකාවතක් තියෙනවා. ඒ වගේම තමයි චිත්‍ර ගුරුවරයා තමන්ගේ හවුස් එකට එනවා නම් කීයෙන් කී දෙනෙක් කැමතිද? එතකොට දැන් ඔතනින් නිරූපණය වෙන්නේ මොකක්ද? ඔතනින් නිරූපණය වෙන්නේ මේ තරගේ නිකම්ම ගුරුවරුන්ගේ පැත්තට ගිහිල්ලා තියෙනවා. එතකොට මෙතෙන්දී ගුරුවරු උපරිම try එකක් දෙනවා තමන්ගේ නිවාසය හරි ලස්සනට හදන්න. ඒ වගේම තමයි තමන්ගේ නිවාසයේ තියෙන අනෙකුත් ඇඳුම් පැළඳුම් වෙන්න පුළුවන්, බැජස් වෙන්න පුළුවන්, මේ හැම දෙයක්ම හරි ලස්සනට අනිත් නිවාසයට වඩා හොඳට හදාගන්න. ඉතින් මෙතෙන්දී ළමයින්ගේ අයිඩියාස් ගන්න වෙනුවට කරන්නේ කොහේ හරි ඉන්න චිත්‍ර ශිල්පියෙක්ගේ අයිඩියා එකක් ගන්න එක. දැන් අරමුණ අපැහැදිලි. නිවාසාන්තර ක්‍රීඩා උත්සවයක් ඇතුලේ මේ වගේ අරමුණක් ඇතුව වැඩක් කරන්නේ දරුවන්ගේ නිර්මාණශීලීත්වය. ඔවුන්ගේ අදහස්, යෝජනා ඒ වගේ දේවල් ක්‍රියාවට නංවන්න. ඒ වගේම දරුවන්ගේ අතින්ම මේ දේවල් නිපදවන්න සහ නිර්මාණය කරවන්න. නමුත් මෙතෙන්දි වෙන්නේ එක්කෝ අම්මලා තාත්තලා ගෙන්න ගන්නවා. එහෙමත් නැත්නම් ටීචර් කෙනෙක්ගේ මොකක් හරි අයිඩියා එකක් ළමයෙක්ගේ අයිඩියා එකකට එන්න දෙන්නෙම නැහැ. ටීචර්ස්ලාට උපදෙස් දෙන්න පුළුවන්. නමුත් මෙතෙන්දි අයිඩියා එක වෙන්න ඕනේ දරුවන්ගේ අයිඩියා එක. මොකද මේක දරුවන්ට තමයි මේ නිවාසාන්තර ක්‍රීඩා උත්සවය ඇතුලේ මේ සම්පූර්ණ අන්තිම දවස්වල තියෙන මේ ඩෙකරේෂන්ස් කරන්න දීලා තියෙනවා. ඇයි? ළමයින්ගේ නිර්මාණශීලීත්වය, අලුත් දේවල් හදන්න පුළුවන් හැකියාව වැඩි දියුණු කරන්න. මේක මම ඉස්සර වෙලාම කිව්වේ මේ දවස්වල මල වාතයක් වෙලා වදයක් වෙලා තියෙන දේ මෙන්න මේක. මොකද ගොඩක් වෙලාවට අපිට ටීචර්ස්ලාගෙන් කෝල්ස් එනවා මේ දේවල් අපිට හදලා දෙන්න කියලා. ඇත්තරම අපිට කරන්න පුළුවන් වුණත් විශේෂයෙන් මම නම් මේ වගේ දේවල් බාර අරගෙන කරන්නේ නැහැ. හේතුව මේවා අපාය යන්න සිද්ධ වෙන જાතියේ වැඩ. මොකද දරුවන්ගේ නිර්මාණශීලීත්වය පෙන්වන්න ඕන එකට අපේ නිර්මාණශීලීත්වය මෙතෙන්දි පෙන්නලා වැඩක් වෙන්නේ නැහැ. ගුරුවරුන්ගේ නිර්මාණශීලීත්වය පෙන්නලා වැඩක් වෙන්නේත් නැහැ. එතකොට දරුවන්ගේ අතර මේ තරඟය එහෙම නැත්නම් දරුවෝ හැම වෙලෙම බලනවා දෙයක් අලුත් දෙයක් ලස්සනට කරන්න. ඒ අයිඩියා එක යටපත් වෙනවා ගුරුවරයෙක්ගේ එහෙම නැත්නම් වැඩිහිටියෙක්ගේ අයිඩියා එකක් එතෙන්ට ආවට පස්සේ. ඒ නිසා මේක පවක්. මේ පව කවදාකවත් කරන්න දෙන්නත් එපා, කරන්නත් එපා. මේ දේවල් හදලා තියෙන්නේ හැම දෙයක්ම මේ සිස්ටම් එකක්ම හදලා තියෙන්නේ ළමයින්ගේ නිර්මාණශීලීත්වය ගොඩනගන්න. ඊට පස්සේ තව දෙයක් තියෙනවා. මේක ඇත්තරම මේ එක වසරට
ළමයි බාරදීපු දවසිඳන් එහෙම නැත්නම් මොන්ටිසෝරියට ළමයි බාරදීපු දවසේ ඉඳන් සිද්ධ වෙන දෙයක්. ඒ තමයි මෙන්න මේ අම්මලාගේ වැඩි උනන්දුව. එහෙම නැත්නම් තාත්තලාගේ දෙමව්පියන්ගේ බාරකරුවන්ගේ වැඩි උනන්දුව. දැන් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් පාසලකට ඇතුළත් කරාට පස්සේ එක එක අවස්ථාවලදී එක එක නිපුණතා ඇගයීම සඳහා එහෙම නැත්නම් එක එක දේවල් ළමයින්ගේ නිර්මාණශීලීත්වය පරීක්ෂා කිරීමට සහ නිර්මාණශීලීත්වය වැඩි දියුණු කරන්න විවිධාකාරයේ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. දැන් අර අපි ඉස්සරලා කතා කරපු වැඩසටහනත් ඒ වගේ වැඩසටහනක් ඒ වගේම තමයි නිවාඩු කාලය ඇතුලේ එහෙම නැත්නම් පාසල ඇතුලේදී වෙන්න පුළුවන් විවිධාකාරයේ පොත්පත් හදන්න, කවර නිර්මාණය කරන්න, චිත්‍ර නිර්මාණ කරගෙන එන්න දරුවන්ට උපදෙස් දෙනවා මේ දේවල් කරන්න කියනවා. සාමාන්‍යයෙන් ළමයෙක් ගෙදර ආවට පස්සේ එහෙම නැත්නම් ශිෂ්‍යයෙක් ගෙදර ආවට පස්සේ මොකද කරන්නේ? අම්මට තාත්තට කියලා මේක හදෝගෙන ගෙනියන්න උත්සාහ කරනවා. එතකොට අම්මා තාත්තත් මොකද කරන්නේ? Tamanට බැරි නම් වෙන අයියා කෙනෙක්ට අක්කා කෙනෙක්ට ඒ කියන්නේ එයාගේට වඩා වැඩි වයසකින් ඒ දරුවට වඩා වැඩි වයසකින් මේ නිර්මාණය කරපු කෙනෙක්ගේ ඇඩ්වයිස් එකක්. ඇඩ්වයිස් එකකටත් වඩා ඇත්තටම යාට කියලා කරව ගන්නවා. කරවගෙන මේ ළමයා ඉතින් මේක අරගෙන යනවා පාසලට. එතකොට ලකුණු ලැබෙනවා ළමයාට. නමුත් ළමයා නෙමෙයි මේක කරලා තියෙන්නේ. ඒ දරුවා නෙමෙයි මේක කරලා තියෙන්නේ. ඒක කරලා තියෙන්නේ වෙන කවුරු හරි කෙනෙක්. ඉතින් මේ අවස්ථාවේදී ඇගීමට ලක් වෙන්නේ ඒ දරුවද? නෑ, වෙන කෙනෙක්. එතකොට ඒ දරුවගේ නිර්මාණශීලීත්වය ඒ වගේ දේවල් ගිලිහිලා යනවා. ඒ කියන්නේ කුඩා කාලයේදීම නිර්මාණශීලී ජීවියෙක් හැදෙන්න තියෙන අවස්ථාව මරලා දානවා. මේක එක තැනකදී දෙකකදී ලංකාව ඇතුලේ දකින්න පුළුවන් දෙයක් නෙමෙයි. මේකට හේතුව තමයි අධ්‍යාපනය ඇතුලේ ළමයි රේස් එකකට යට වෙලා ඉන්නේ. හැම වෙලේම දෙමව්පිය බලනවා අල්ලපු ගෙදර ළමයට වඩා තමන්ගේ ළමයා ඉස්සරහින් තියන්න. එහෙම නැත්නම් තමන්ගේම දරුවගේ යාළුවට වඩා තමන්ගේ දරුවා ඉස්සරහින් තියන්න. මෙන්න මේ හේතුන් නිසා තමයි තමන්ගේ දරුවගේ නිර්මාණශීලීත්වය පොඩි කාලෙම නැති කරලා දාන්නේ. ඒ වගේම තමයි ඔය කුඩා ශ්‍රේණිවල ඉගෙනුම ගන්න. ඒ කියන්නේ එක වසර, දෙක වසර, තුන වසර, හතර වසර වගේ ශ්‍රේණීන් වල ඉගෙනුම ලබන දරුවන්ට විවිධාකාරයේ ක්‍රියාකාරකම් කොහොමත් කරන්න තියෙනවා. ඒ වගේම තමයි කුඩා කාලයේදීම දරුවන්ව චිත්‍ර අඳින්න, ඒ කියන්නේ උගන්වන්න යොමු කරනවා. ඒ කියන්නේ බරපතල ලෙස හැඩගස්සවන්න චිත්‍ර ඇඳීම උදෙසා. මේකත් අතිශයම නරකයි කරන්න. මොකද පොඩි ළමයින්ගේ විෂන් එක, දර්ශනය සම්පූර්ණයෙන්ම වෙනස් දර්ශනයක් තියෙන්නේ. අපිට හැම වෙලේම හැමදේම හදන්න එයාලගේ කරෙක්ට් කරන්න බෑ. මොකද අපේ view එක වෙනස් view එකක් තියෙන්නේ. එයාගේ view එක වෙනස් view එකක්. perspective සම්පූර්ණයෙන්ම වෙනස්. ඒ වගේම තමයි පොඩි දරුවෙක්ගේ මොලේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වැඩිහිටියෙක්ට වඩා. ඉතින් වැඩිහිටියෙක් අපි දකින ඇස්පෙක්ට් එකකින් ඒ දරුවා දකින්නේ නැහැ. ඒ නිසා අපි නිවැරදිව දකින දේවල් දරුවා දකින නිවැරදිභාවය වෙනස්. සාපේක්ෂ නිවැරදිභාවය වෙනස්. අන්න ඒ නිසා අපි කොච්චර හදන්න හැදුවත් ඒක වෙනස් වෙන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට අපිට බලන්න පුළුවන් කකුල් හතරක සත්වයෙක් ඇන්දොත් පොඩි දරුවෙක් කකුල් හතරම එක පැත්තක තියෙනවා වගේ යා අඳිනවා. හැබැයි අපි කියනවා නෑ එහෙම අඳින්න බෑ. එක කකුලක් එහා පැත්තෙන් තියෙන අඳින්න මේක මෙහෙමයි හරමයි කියලා. තාමත් කුඩා අවදියේදී ඒක ඒත්තු ගන්නන්න අපි පුරුදු වෙනවා. මට එක්තරා ආකාරයක දරුවෙක් මුණ ගැහිලා තියෙනවා. ඒ දරුවාට අලුතෙන් දෙයක් කරන්න බෑ. ඊටමත් කුඩා දරුවෙක්. නමුත් තව කෙනෙක් කරන දේ දිහා බලාගෙන ඉඳලා ඒකම කොපි කරන්න පුළුවන්. ඉතින් එයාගේ දෙමව්පිය අඳුරගෙන තියෙන්නේ ඒක දරුවාගේ තියෙන නිර්මාණශීලීත්වයක් විදියට. නෑ, කොපි කරනවා කියන එක නිර්මාණශීලීත්වයක් නෙමෙයි. අනිත් එක තමයි ගොඩක් වෙලාවට සමහර අවස්ථාවලදී තව බාරකරුවෙක් එහෙම නැත්නම් දෙමව්පියෙක් ඒ දරුවගේ දක්ෂතාවය දැක්කොත් විමසන දෙයක් තමයි මේ දරුවට වඩා ඇයි මගේ දරුවට බැරි? ළමයි සාපේක්ෂ. කවදාකවත් ඒක හිතන්න එපා වෙන කෙනෙක්ගේ තියෙන නිර්මාණශීලීත්වයක් තව කෙනෙක්ගේ නිර්මාණශීලීත්වයක් එක්ක එකට සසඳන්න ගලපන්න යන්න එපා. විශේෂයෙන්ම පොඩි දරුවන්ගේ. එතෙන්දි වෙන්නේ ඊට පස්සේ තව කෙනෙක්ගේ නිර්මාණශීලීත්වය අපි ඒ දිහා බලලා අපේ කෙනාව හදන්න ගියොත් වෙන්නේ දෙන්නම එක්කෙනෙක් වෙනවා. කාලයක් තිස්සේ මම හිතාගෙන හිටියේ ඇත්තටම පාසල් පද්ධතිය එහෙම නැත්නම් මේ අපේ සමාජය ඇතුලේ තියෙන සිස්ටම්ස් ඇතුලේ අපේ කුඩා දරුවන්ගේ නිර්මාණශීලීත්වය එහෙම නැත්නම් අලුත් දේවල් හදන්න පුළුවන් හැකියාව හදන්න ක්‍රමවේද නැහැ කියලා. ඇත්තටම තියෙනවා. ඒක නිසි අයුරෙන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හැබැයි තියෙන එකේ අඩුපාඩුකම් ගොඩක් තියෙනවා. නමුත් ඒක නිසි අයුරෙන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දැන් මේ කුඩා දරුවෝනේ අපි ගැනනේ අපි මෙච්චරලා මේ කතා කරේ. කුඩා දරුවෝ නෙමෙයි. මහ දරුවොත් මෙහෙම්මම තමයි. ලොකු උනුත් මෙහෙම්මම තමයි. මම ඔයාලට පොඩි දෙයක් කියන්න. දැන් මම සෝෂල් මීඩියා ඇතුලේ ගොඩක් වෙලාවට ඉන්නකොට මම දකින දෙයක් තමයි ගොඩක් අය ෆොටෝස් ඉල්ලනවා. මට අයිඩියාස් නැහැ. මට කරන්න දේවල් තේරෙන්නේ නැහැ. ඔයාලා ඇඳපු චිත්‍ර මට එවන්න, මට ඒ වයින් අයිඩියා එකක් ගන්න පුළුවන් වගේ දේවල්. ඒ කියන්නේ
එක පෝස්ට් එකක් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔන්න එක පෝස්ට් එකක් තියෙනවා මට තුම්පත් රෑනක් අඳින්න ඕන. ඔය තුම්පත් රෑන අඳින්න මම හරියට මට අයිඩියා එකක් නැහැ. ඔයාලා ඇඳපුවා තියෙනවා නම් මේ පෝස්ට් එක යටින් කමෙන්ට් කරන්න කියලා පෝස්ට් එකක් දාලා තියෙනවා. එතකොට මේ උදාහරණයක් ඇත්තටම තිබිච්ච එකක් නෙමෙයි. මම හදලා කියපු එකක්. ඉතින් ඒ වගේ අවස්ථාවක ඉතින් ගොඩක් කටේ තමන් ඇඳපු තුම්පත් රෑන දානවා. එතකොට අර මුලින් ඇයි එහෙම පෝස්ට් එකක් මුලින් පළ කරන්න පළ කරේ? ඒකට හේතුව තමයි එයාට නිර්මාණශීලීත්වය. එහෙම නැත්නම් එයාට අයිඩියා එකක් නැහැ. ඒ කියන්නේ කන්සෙප්ට් එකක් නැහැ. වැඩක් කරන්නේ කොහොමද කියන අදහස එයාට නැහැ. ඔන්න ඕක බරපතල ගැටලුවක්. ඔයාට ෆොටෝ එකක් නැතුව වැඩක් කරන්න බැරි නම් එහෙම නැත්නම් පෙර කවුරු හරි කරපු දෙයක් නැතුව තමන්ටම දෙයක් කරගන්න බැරි නම් එතන මහ විශාල ලොකු ගැටලුවක් තියෙනවා. හරි. ඉතින් ඔයාලට මේකෙන් ගැලවෙන්න නම් කරන්න තියෙන්නේ තමන් විසින්ම ගොඩක් දේවල් ගොඩනගා ගන්න ඕන. වටේ පරිසරය, අවට වටපිටාවේ තියෙන පරිසරය නිතරම ස්කෙච් කරන්න, අඳින්න, ඒ දේවල් කරන්න පුරුදු වෙන්න. ඒ වගේම වටපිටාවේ තියෙන ලයිට් කන්ඩිෂන්ස් වගේ දේවල් තේරුම් ගන්න උත්සාහ කරන්න. මේකට කරන්න තියෙන හොඳම දේ තමයි නිතර ප්‍රැක්ටිස් එකක් විදියට අඳින්න තියාගන්න එක. තමන් ගාව ස්කෙච් බුක් එකක් තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමන්ගේ නිර්මාණශීලීත්වය හදාගන්න ගමන් අර පොඩි දරුවන්ගේ නිර්මාණශීලීත්වය ගැනත් දෙතුන් පාර හිතන්න. ඉතින් අද වීඩියෝ එක සම්බන්ධව ඔයාගේ තියෙන අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදියට අතාරින්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ ඇඩ්මිට් ස්ටුඩියෝස් ක්ලාස් එක තියෙනවා. ඔයාටත් ජොයින් වෙන්න කැමති නම් ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ කවුරු හරි ජොයින් කරවන්න කැමති නම් මෙන්න මේ පල්ලෙහා තියෙන contact details එයාට ලබලා දෙන්න. එහෙම නැත්නම් ඔයා ඒව පාවිච්චි කරලා මාව contact කරගන්න. එතකොට අපේ Admit Studios drawing class එකට ඔයාට join වෙන්න පුළුවන්. ඉතින් අද දවසේ මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාගේ තියෙන අදහස් පල්ලෙහා comment section එකේ comment එකක් විදියට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ වගේ වටිනා videos බලන්න ඔයාට ආසාවක් තියෙනවා නම් අපේ channel එක දැම්මම ගිහලා subscribe කරලා bell notification එක all දාලා තියාගන්න. එහෙම කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඔයාගේ අදහස අනිවාර්යෙන්ම සඳහන් කරන්න. එහෙනම් මම ගිහින් එන්නම්. මම ජනිත්. අයබෝවන්.